වැඩ බං මල්ලි, වැඩ වැඩ. මොනවද වැඩ? ඔයා කොහෙද? මං කුරුණෑගල. කුරුණෑගල. කුරුඳු ටිකක් දාන්න මල්ලි. කුරුඳු. ඉතින් අම්බලන්ගොඩ සුදු මහත්තයෝ. මොකෝ දෙයක්? ආ නෑ පැටියෝ ඩ්‍රයිවිං කරනවා, මුහුදු යනවා, එකක් කියලා නෑ ඉතින්. ජීවත් වෙන්න මොනවද කරන්නත් එපා. වයස කීයද? කීයක් විතර කියලා හැද්ද? 25. ඈ වැඩි වැඩියෝ. කීයක්? 91 පළවෙනි මාසේ 29. 90 පළවෙනි මාසේ 29. පහයි. ඔව් තාම ඉස්කෝල වලට ගන්නවා මල්ලි තේරුණේ. ට්‍රැවල් පොඩ්ඩක් කපලා ගත්තාම. තාත් එකෙක් ඉන්නවා නේ. මොකද්ද? වැඩ වැඩ විදිය. ආ මං දුමින්ද මල්ලි. මල්ලි නම? අරෝෂ්. අරෝෂ් මල්ලි. හම්බෙච්ච සතුටක් ඉතින් තේරුණා. ඔව් කරන් යන්න දිගටම. ඔව් ඉතින් මල්ලි මේක මේ ලයින් එකේ හොඳ පැත්තකුත් තියෙනවා නරක පැත්තකුත් තියෙනවා තේරුණා. දෙපැත්තක් තියෙනවා ඉතින්. ඔව් ඉතින් කොහොමත් මේක තමයි මල්ලි ඔය අපේ ග්‍රාමාන්තයේ ඉතින් මේක තමයි අපේ ජීවිතේ ඉතින් වෙලා තියෙන්නේ වැඩියෙන්ම අපේ ගමටත් තියෙන දේ ගෙවල් වලත් තියෙන කුරුඳු. එහෙම තමයි. ඔයා දැකලා තියෙන කුරුඳු හන්දි කරපුවා නේද? මේ තියෙන්නේ. මේ තියෙන්නේ බිම තියලා. මේ තියෙන්නේ පොඩි පොකුයි ඔය ටික. ඔය තියෙන්නේ තල්න ගස්. අර අයියා හූරන්නේ. ඔය හූරනවා. තලපුවේ එහායින් තියෙනවා. එහෙම තමයි. තෙල් හදන්න ආ තෙල් හදන මල්ලි. කොළ හිඳිනවනේ. ඔව් වැඩිය. කණ්ඩායම බිස්නස් එක. අනිවා අනිවා. එහෙනම් පරිස්සමට වැඩ ටික කරගන්න. අදත් නම් ආදරේ යා පරිස්සමෙන් ඉන්න. සුබ ගමන්. හොඳයි. ජය වේවා.